ඔව් අපි දැන් ආවා කොහෙද කුරුවිට ආමිකෑම් පූල් එකට යමුණු දැන් ඉතින් පූල් එකට බයින්න යන්නේ ඉන්ද්‍රා මේ හරි ඔකේ දැන් උයි දැන් මොකද ස්විම් කරන්නනේ ඔව් අයිස් එක්ස් දාගෙන යා ෂේක් යනවා නේ ඉනා ඇති පොඩ අහමු හිනා වතුරට යමුද එකයි එක හරි දැන් අපි ආවා පුංචි දඹදිව පන්සල බලන්න වහිනවා හොඳටම එක්සෙක් කරමු වීටි අපි උනට ආහනේ ඇතුළට වෙලා ඉන්න නේව අපි වැස්ස ඉවර වෙනකන් ආහනේ ඇතුළට වෙලා ඉන්නවා ඒ තුන්දෙනා ලොකු වැඩ බුලේ කල්පනා කරනවා බුලේ කෙල්ල ගැන හිතනවා පීනන් ඉගෙන ගන්න එයා කල්පනා කරනවා මොකද හිතන්නේ ගැන මට පීනන්න පුළුවන් කියලා මම අද ඉගෙන ගත්තා පීනන්න පුළුවන්ද ඔයාලට මොකද බුලේගේ පීනීම කියන්නේ හරියන්නේ ඔබට පීනන්න පුළුවන්ද ඔයාලට පුළුවන් මට පුළුවන් මේ කළු මල්ලි මේ කළු මල්ලිට පුළුවන් පුළුවන්ද පීන කළු මල්ලි සුපිරි කනිෂ්ක මට පුළුවන් ඉතින් ඕවරෝල් එක්ස්පීරියන්ස් එක හොඳයිද සිම්පල් ඔව් අවුලක් නැහැ ඕකේ